වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ ඉතාමත් ලේසියෙන් හදාගන්න පුළුවන් ඩෙසර්ට් එකක් තමයි. ඔයාලට පුළුවන් මේ ඩෙසර්ට් එක හදාගන්න උදේට කියන බනිස් පාන් වගේ දෙයකින් හවසට තේ වේලාවට හදාගන්න පුළුවන්. ඉතින් මේක ඩෙසර්ට් එකක් තමයි, ඉක්මන් ඩෙසර්ට් එකක්. අපි බලමු මේක මොකක්ද, කොහොමද හදාගන්නේ කියලා එකතු වෙන වීඩියෝ එකක්. ඒ වගේම මතක් කරනවා ඔයා තවමත් මාලී සිල්වා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න, ළඟින්ම තියෙන notification bell එකත් all දාලම තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි බලමු මේ රසවත් dessert එක මොකක්ද. මේ සඳහා ඔයාලට උදේට කන්න ගේන පාන් බනිස් ඕන දෙයක් පාවිච්චිට ගන්න පුළුවන්. ඒ වගේම බටර් කෑල්ලක්, මේස හැඳි දෙකක් තුනක් විතර බිත්තර ගෙඩියක්, කිරි මේස හැඳි දෙකක් විතර, ඒ වගේම නුතෙල්ල මේස හැඳි දෙකක් විතර අවශ්‍ය වෙනවා. ඒ වගේම මම මේකට එකතු කරගන්නවා වැනිලා පවුඩර් ටිකක්. මොකද බිත්තර දාපුවාම බිත්තර ගඳ යන්න වැනිලා පවුඩර් ටිකක් තියෙනවා නම් හොඳයි, විශේෂයක්ම නැහැ. ඒ වගේම සීනි පවුඩර් ටිකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ගෙදර සීනි ටිකක් කුඩු කරගන්න. පාන් ටික ඔයාලා කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මම බිත්තර ගෙඩිය සහ කිරි මේස හැඳි දෙකක් විතර වැනිලා කුඩු ටිකක් එකතු කරගන්නවා. තේ හැඳි භාගයක් විතර සීනි තේ හැඳි දෙකක් එකතු කරගෙන මේක හොඳින් බීට් කරගන්න ඕනේ. හොඳින් බීට් කරගෙන ඊට පස්සේ අපි කපාගත්තු පාන් කෑලි වලට මේ මිශ්‍රණය එකතු කරගන්නවා. බිත්තර මිශ්‍රණය හොඳින් මේකට තවර ගන්න ඕනේ. කෑලි හැම පැත්තකටම තැවෙරෙන විදියට මේ මිශ්‍රණය තවරගෙන ඊට පස්සේ අපිට තියෙන්නේ මේක බටර් එකේ බැද ගන්න තමයි. ඉතින් හැම පැත්තක්ම රෝස්ට් වෙන විදියට බටර් එකේ බැද ගන්න පුළුවන් ඔයාලට. හරිම සිම්පල්. විනාඩි 4ක් වගේ චූටි කාලෙකින් මේක හදාගන්න පුළුවන්. විනාඩි 4ක් නැත්තම් 5 යන්නේ ඊට වඩා කාලයක් ගත වෙන්නේ නැහැ. ඉතින් උදේට කණ්ඩගෙන ආපු පාන් බනිස් ඉතුරු එකක් තියෙනවා නම් හවස තේ බොන වෙලාවට, එහෙම නැතිනම් ඔයාලට හවස ඩෙසර්ට් එකක් රෑ කෑමෙන් පස්සේ ඩෙසර්ට් එකක් විදියටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරිම ප්‍රයෝජනවත් වෙනවා මං හිතනවා ඔයගොල්ලන්ට මේක. දැන් හරි තවරගෙන ඉවරයි. පිස්ටල් එකක් නෙවෙයි, ලයිටරේ. හරි අපි පටන් ගමු. දැන් මේ ගාන ඇති ගානට ක්‍රිස්පි එකට තියෙනවා. බටර් ටික කොම කිරි ටික උරාගෙන දැන් තියෙන අපිට මේකට නුතෙල්ල කිරි මික්ස් කරලා මයික්‍රෝ ඕවන් එක හරි නැත්නම් ලිපේ හරි රත් කරලා මේක උඩින් වක් කරලා සීනි කුඩු ටිකක් කියන එකයි. හරිම ලේසිම රෙසිපි. එහෙම නැතිනම් චොකලට් පවුඩර්, සුගර් පවුඩර්, ඒ වගේම බටර් ටිකක් එකතු කරලත් මේ සෝස් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රම තුනෙන් කැමති විදියකට ඔයාලා චොකලට් සෝස් එක හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත විදිය. කිරි මේස හැඳි දෙකක් විතර, නුතෙල්ල මේස හැඳි දෙකක් එකතු කරලා මම මේක විනාඩි 2ක් විතර අඩු ගින්දරේ මේ විදියට උණු කරගන්නවා. ලිප ඔෆ් කරනවා. ලිප ඔෆ් කරලා මේක හොඳට මික්ස් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ ටික් ගතියට තියෙන්න ඕන. උකුවට මේ විදියට පැතලි ප්ලේට් එකකට තමයි මම රෝස් කරගත්තු පාන් කෑලි ටික එකතු කරගත්තේ. ඉතින් එතකොට අපිට ලේසි අපේ මේ සෝස් එක එකතු කරගන්න. ඉතින් මේට උඩින් ඔයාලට සීනි කුඩු එහෙම නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. මේවත් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ලස්සනයි, රසවත්. අර විදියට සීනි කුඩු ටිකක් මේකට උඩින් ඉහගත්තාම ඉතින් සාමාන්‍ය සීනි වුණත් ඔයාලට මේකට උඩින් ඉහ ගන්න පුළුවන්. සෝස් ටික මේ විදියට මම දැන් ඔක්කොම එකතු කරගෙන ඉවරයි. සීනිත් මම මේ විදියට ග්‍රයින්ඩරේ තමයි හදාගත්තේ. ඊට පස්සේ ඒකත් අපි උඩින් ටිකක් තේ පෙරන ගොටුවකට දාලා මේක ලස්සනට අපිට පුළුවන් මේකට ඇඩ් කරගන්න.
මෙන්න මේ විදියට ඔන්න දැන් තියෙන ඉතින් රස බලන්න තමයි. ඔයාලා එක දවසක් හැදුවොත් ආයේ දෙවෙනි දවසේ නම් උදේට කන පාන් බනිස් විසි කරන එකක් නෑ. හරිම රසවත්. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. ඉතා ඉක්මනින් පහසුවෙන් හදාගත්ත රසවත් ඩෙසර්ට් එකක්. පුංචි බඩගින්නටත් ගොඩක්ම හොඳයි. දැන් තියෙන්නේ අපිට මේක මේ විදියට රස බලන්න තමයි. අනිවාර්යෙන් ඔයාලටත් මේක හදලා බලන්න පුළුවන්. හරිම රසයි. ඉතුරු කරන්න හිතෙන්නේ නැහැ. ඉතින් ඔක්කොම ටික කන්න තමයි මට නම් හිතෙන්නේ එක සැරේම. එහෙනම් ඔයාලා try කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතෙනවා නම් තව කෙනෙකුට බලන්න share කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට like කරන, comment කරන, share කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. මම තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.